ආයුබෝවන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. ඉතින් ඔයාලගේ SIM එකක තියෙන ඩේටා තව කෙනෙක් එක්ක ෂෙයා කරගන්න ඔයාලා ගොඩ වෙලාවට පාවිච්චි කරන ඇති මොබයිල් හොට්ස්පොට් නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් එනවා USSD code එක හරහා කොහොමද ඩේටා ෂෙයා කරගන්නේ කියලා. එතකොට ඔයාලට බොහොම ලේසියෙන් ඔයාලගේ දැන් තියෙන බැලන්ස් එක අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලගේ ඩිවයිස් එකට නොටිෆිකේෂන් එකක් ගෙන ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඩේටා ෂෙයා කරගන්න ඔයාලට Hutch SIM තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ ඔප්ෂන් එක, මේක Hutch SIM පාවිච්චි කරන අය දන්නවා ගොඩ කාලෙක ඉඳන් දීපු එකක්. ඉතින් ඔයාලා බලනවා ඇති ඇයි දැන් මේ ගැන වීඩියෝ එකක් කරන්න කියන එක ගැන. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. ඒ තමයි ඔයාලා දන්නවා දැන් ටික කාලෙක ඉඳන් Hutch එකේ ක්‍රෙඩිට් ෂෙයා ඔප්ෂන් එක අහක් කරලා තිබ්බා. ඒ කියන්නේ ඔයාලගේ SIM එකේ තියෙන සල්ලි තවත් SIM එකකට මාරු කරන් තිබ්බ ඔප්ෂන් එක Hutch එකෙන් අහක් කරලා තිබ්බා. ඉතින් මේ විදිහට මේ ස්මාර්ට් ෂෙයා ෆීචර් එකත්, ඒ කියන්නේ ඩේටා ෂෙයා කරන ෆීචර් එකත් ඉස්සරහට අහක් කරන්න චාන්ස් එකක් තියෙන නිසා ඒ ගැන දැනුවත් නැති අයව දැනුවත් කරන්න මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් බොහොම ලේසියෙන් ඔයාලගේ තියෙන ඩේටා බැලන්ස් එකක් අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේ වැඩේ කරගන්න ඔයාලට ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන තරුවයි නවසිය හැට හයේ හැෂ් කියන USSD code එක ගහන්න ඕනේ. ඉතින් ඒ විදිහට USSD code එක ටයිප් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ස්මාර්ට් ෂෙයා ඒ වින්ඩෝ එක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට අංක දෙක ඔබලා ඔයාලට ඩේටා ෂෙයා කරගන්න අවශ්‍ය නම්බර්ස් ටික මෙතනදී ඇඩ් කරන්න පුළුවන්. දැන් මම උදාහරණයකට දෙක නම්බරයක් ඇඩ් කරන්නම්. ඉතින් ඒ විදිහට ඔයාලා නම්බර් එක ඇඩ් කරලා මෙතන සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. ඉතින් සෙන්ඩ් බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාලගේ ඩේටා ලිමිට් එක සිලෙක්ට් කරන්න එනවා. මෙතනදී ඔයාලට මෙගාබයිට් වලින් එහෙම නැත්නම් ගිගාබයිට් වලින් මේ ලිමිට් එක සෙට් කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී උදාහරණයක් MB 100 එක ලිමිට් එකක් දාන්නම්. ඉතින් ඕන ක්වෝටා එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ සෙන්ඩ් කරන්න තියෙන්නේ ඔයාලට. ඊට පස්සේ ඔයාලට වෙන සාර්ථක ඔයාලගේ මෙම්බර් ඇඩ් වෙලා තියෙනවා මෙතෙන්දී. ඉතින් මෙතෙන්දී කියනවා වැදගත් කාරණාවක් තියෙනවා. ඒ තමයි ඔයාලට my plan එක හරහා ඇක්ටිවේට් කරගන්න data packages මෙතන ෂෙයා කරන්න බෑ. ඒ වගේම time based data packages වගේ දේවලුත් මෙතෙන්දී data share කරගන්න හැකියාව නෑ. ඉතින් ඒ වගේම මතක් කරනවා, අපේ Telegram channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට දරස් එකේ offers, ඒ වගේම mystery box වගේ තියෙන වෙලාවට අප්ඩේට්ස් දානවා ඒකේ. එහෙනම් ඉතින් තවත් දවසක තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.